මේ දැක්වෙන්නේ බයෝ සවා නියමයට අදාළ රූපය. සන්නායකයක ධාරාවක් ගලන විට යම් ලක්ෂ්‍යයක චුම්බක ස්‍රාව ඝනත්වය ලබා දෙන සූත්‍රය. ඩෙල්ටා B එම ලක්ෂ්‍යයේ චුම්බක ස්‍රාව ඝනත්වය ටෙස්ලා වලින් හෙවත් වර්ග මීටරයට වේබර් වලින්. මියු මෙම අවට මාධ්‍යයේ පාරගම්‍යතාව එක මාධ්‍යය අනුව වෙනස් වෙනවා. රික්තයේදී මියු බිංදුව කියලා දානවා නිරපේක්ෂ පාරගම්‍යතාව. පයි 7න් 22 I සන්නායකයේ ගලන ධාරාව ඩෙල්ටා L සලකන කුඩා දිග තීටා දැක්වෙන කෝණය R සලකන අංශු මාත්‍රයේ ඉඳලා තියෙන දුර ලක්ෂ්‍යයට ඇති දුර. මේ I delta L කියන ගුණිතයට ධාරා අංශු මාත්‍රය කියලත් හඳුන්වනවා. මේක සාධනයක් අවශ්‍ය නෑ.